ජනේනි, ඉතාමත් හොඳින් සවන් දෙන්න. මෙම වසරින් පසු නැවත මෙම ස්ථානයේ ඔබ සැම හමුවෙයිද යන්න නොදනිමි. උපතින් උසස් බව හෝ පහත් බව පෙන්වන්න එපා. ජනයනි, දැනගන්න, ඔබලාගේ දෙවියන් ඒකියෙකු වේ. ඔබලා එක් පියෙකුගෙන් පෙවතා එන්නන්ය. ඔබලා අතර අරාබි ජාතිකයෙකු අරාබි නොවැන්නෙකුට වඩා ශ්‍රේෂ්ඨ වන්නේද නැත. අරාබි නොවැන්නෙකු අරාබි ජාතිකයෙකුට වඩා උසස් වන්නේද නැත. සුදු සම ඇත්තෙකු කළු සම ඇත්තෙකුට වඩා හෝ කළු සම ඇත්තෙකු සුදු සම ඇත්තෙකුට වඩා හෝ උසස් වන්නේද නැත. කෙනෙකුගේ ශ්‍රේෂ්ඨත්වය නිර්මාණය වන්නේ තක්වා නම් වූ දේව බිය භක්තිකයෙන් පමණි. නියත වශයෙන්ම අල්ලාහ් ඉදිරියේ ඔබ අතරින් හොඳම තැනැත්තා වනුයේ ඔබලා අතරින් වඩාත්ම දේව බිය ඇති තැනැත්තාය.